Welcome to Zloft. Zloft අපේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා බහ කරන්න යන්නේ ඉතාමත් වැදගත් ටොපික් එකක් ගැන. ඒක තමයි අර පරවියන්ට ගන්න ඩයි එක, ස්ප්‍රේ එක. ගොඩක් කට්ටිය අපිව කන්ටැක්ට් කරලා අපෙන් අහලා තිබුණා අපි යූස් කරන ඩයි එක මොකද්ද කියලා. ඉතින් අපි කලින් ඉන්දියාවෙන් ගෙන්නපු ඩයි එකක් තමයි අපි යූස් කරගෙන හිටියේ අපේ සත්තුන්ට. ඒක අපිට ගොඩක්ම උපයෝගී වුණේ නයිට් ටයිම් එකේදී ඒකේ ලුමිනස් කලර් එක නිසා සත්තුන්ව පෙන්වා දීමට පහසුකම සහ ඒ වගේම පොඩ්ඩක් අපි ෆැල්කන් ලගෙන් හොක්ස් ලගෙන් ඇටැක්, ඒ කියන්නේ බයිරයන්ගෙන් ආක්‍රමණශීලී සත්තුන්ගෙන් ඇටැක් කරන ඒකෙන් සත්තුන්ව බේරගන්න. මේ ප්‍රොඩක්ට් එක ඔයාලට සාමාන්‍යයෙන් පරවියෝ 12ත් 20ත් අතර ප්‍රමාණයකට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ෆුලි ස්ප්‍රේ කරනවා නම් පිහාට සම්පූර්ණවම කවර් වෙන්නම ස්ප්‍රේ කරනවා නම් පරවියන් 10කට 12කට අතර ප්‍රමාණයකට මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න පුළුවන්. මේක ඉතාමත් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකේ ඩීටේල්ස් මම හොයලා බැලුවා. ඉතින් ඔයාලටත් try කරලා බලන්න පුළුවන්. මේක 100%ක් සාර්ථකයි කියන එකට වඩා අපි ඒක අධ්‍යයනය කරලා තමයි බලන්න ඕනේ. නමුත් නිකන් අනවශ්‍ය ඩයි වර්ග යූස් කරන එකට වඩා මේක පරවියන්ටම කියලා හදපු ඩයි එකක්. ඉතින් ඒ නිසා මේක යූස් කරොත් අපිට ගොඩක් බෙනිෆිට් එකක් තියෙයි. අපි සාමාන්‍යයෙන් නිකන් කුකුල් සායම් මේ වගේ සමහරු එක එක තීන්ත වර්ග යූස් කරලා ඒකට ඒකේ පර්සන්ටේජ් එක අඩු කරලා ඒක ස්ප්‍රේ කරනවා. ඒකෙන් වෙන්නේ සමහර විට සත්තුන්ගේ පිහාටු දි รา පත් වෙන එක වැඩි වෙනවා, ඉක්මනටම දි รา පත් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් අපේ සත්තුන්ව පරිස්සම් කරගෙන මේක පරවියන්ටම කියලා හදන ප්‍රොඩක්ට් එකක් නිසා මේක යූස් කරාම ඔයාලට ගොඩක් බෙනිෆිට් එකක් තියෙයි. මේක පාට වර්ග කිහිපයක්ම තියෙනවා. ඒ කියන්නේ හැම කලර් එකක්ම ලුමිනස් මික්ස්චර් එකක් එක්ක එන එකක්. ඒ කියන්නේ බ්ලූ එක ආවත් හරි ලුමිනස් බ්ලූ එකක් එන්නේ. පින්ක් එක ආවත් ලුමිනස් පින්ක් එක, ග්‍රීන් එක ආවත් ඒකත් ලුමිනස් ග්‍රීන් එක විදියට තමයි කලර් කෝඩඩ් එක මෙයාලගේ තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය ඕනම කෙනෙක්ට මේක ගැන හොයලා බලන්නත් පුළුවන් Window Alert කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඔයාලට ගන්න අවශ්‍යයි නම් Pet for You shop එකෙන් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලා Zloft අපේ YouTube channel එකේ මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා තිබුණොත්, එහෙම නැත්නම් මේ වීඩියෝ එක share කරලා තිබුණොත්, ඔයා කාට හරි ඔයාගේ යාළුවෙක්ට මේ වීඩියෝ එක share කරලා තිබුණොත්, ඔයාට Pet for You shop එකෙන් ගිහිල්ලා ගන්න පුළුවන් 10% discount එකකින් මේ ප්‍රොඩක්ට් එක ගන්න පුළුවන්. එයාලගේ selling price එක 3200යි. නමුත් ඔයාලා එතනට ගිහිල්ලා මේ Zloft එකේ YouTube මේ වීඩියෝ එක share කරලා තිබුණොත්, එහෙම නැත්නම් ඒක අපේ channel එක subscribe කරලා තිබ්බ කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට 10% discount එක මේ product එකට හම් වෙනවා. මේක අනිත් ඩයි වර්ග වලට වඩා වෙනස් එකක්. ඒ කියන්නේ පරවියන්ටම කියලා හදපු එකක්. මේක try කරලා බලන්න. එතකොට අපිට දැනගන්න පුළුවන් මමත් මේ පාර සීසන් එකට මේක try කරන්න තමයි යන්නේ. අපේ සත්තුන්ට try කරලා බලනවා. එතකොට Falcon Attack එකෙන් බේරෙනවද කියන එක බලන්න. එහෙනම් අපි last year අපේ සත්තුන්ට Falcon Attack වැදුනාන් පස්සේ අපි ඩයි එකක් යූස් කරාම අපිට පොඩ්ඩක් ඒ Falcon Attacks වලින් අඩු වුණා. අඩු පර්සන්ටේජ් එක පොඩ්ඩක් අඩුයි. ඇයි නම් ඒක අර ලුමිනස් ෂයින් එකක් එනකොට Falcon එක පන්නන ප්‍රමාණය අඩුයි. ඉතින් ඒ නිසා අපි මේක try කරලා බලනවා. මේකත් ඒ වගේම සාර්ථක ප්‍රොඩක්ට් එකක්ද කියලා. නමුත් ෆොරින් කම්පැනි වලින් එයාලා දෙයක් හැදුවොත් සාමාන්‍යයෙන් ඒක ටෙස්ට් කරලා බලලා තමයි කරන්නේ. ඉතින් මේක ඔයාලට හොඳට රීඩ් කරලා බලලා මේකේ තියෙන කොහොමද මේක යූස් කරන්න ඕනේ කියන දේත් බලාගෙන ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ප්‍රේ කරද්දි පොඩ්ඩක් පරවියගෙන් නම් චූටි ඩිස්ටන්ස් එකක් තියාගෙන සාමාන්‍යයෙන් මේවා 10 inches වගේ ඩිස්ටන්ස් එකක් තියලා ස්ප්‍රේ කරන්න. අනිත් එක හොඳට ෂේක් කරලා තමයි මේක යූස් කරන්න ඕනේ. එතකොට තමයි අපිට වැඩි ප්‍රමාණයක් මේක යූස් කරන්න පුළුවන්. Stop Hog Attack කියන මේ ප්‍රොඩක්ට් එක. මේක Pet for You shop එකෙන් ඔයාලට ගන්න පුළුවන්. Zloft අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ඔයාලගේ යාළුවන්ටත් share කරන්න. ඒ වගේම මේකට කමෙන්ට් කරන්න. ඔයාලගේ අදහස් මොන හරි තියෙනවා නම් අපිට අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මේ වගේම ලස්සන වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. සුබ දවසක්.